අද අපි කරන්නේ Vini production ලගේ build එක. සාදරයෙන් පිළිගන්නවා තවත් ඉන්ට්‍රස්ටිං බිල්ඩ් වීඩියෝ එකකට. ඉතින් මාත් එක්ක අද ඉන්නවා ඉෂාර තමයි විනි ප්‍රොඩක්ෂන් එකේ ගොඩක් කට්ටිය දන්නේ සභාපතිතුමා කියලා. ඉතින් මේ ඉන්නේ ඉෂාන්. එහෙම නැත්නම් ජනක. ඉතින් අද අපි ඇවිල්ලා ඉන්නේ ගාල්ලේ SellX කම්පියුටර්ස් එකට විනි ප්‍රොඩක්ෂන් ලගේ බිල්ඩ් එක කරන්න. ඉතින් ඉෂාර මට කතා කරනවා මීට මාස 2-3කට කලින් නේද ඉෂාර? ඉතින් එයාලගේ කම්පියුටර් එක විනි ප්‍රොඩක්ෂන් ලගේ කම්පියුටර් එක හදාගන්න ඕනේ කියලා. ඉතින් එතනදී මේ අහන්න ලැබෙන කතාව ටිකක් වෙනස්. ඉෂාන් ඒ වගේම විනි ප්‍රොඩක්ෂන් ටීම් එක ඉන්නේ වැලිඔය ඇතා වැටුණු වැව. ඒ කියන්නේ දිස්ත්‍රික්කයේ විදිහට මුලතිව් දිස්ත්‍රික්කයේ. ඉතින් මුළු ලංකාවම බලන වීඩියෝස් අරගෙන එන්නේ මොන වගේ මැෂින් එකකින්ද කියන එක මම කැමති ඉෂාරගෙන් අහන්න. ඉෂාර තමයි ටීම් එකේ එඩිට් එක කරන්නේ මේන්ලි අනිත් කටියත් කරනවා. එතකොට ඉෂාර දැනට ඔයාලා වැඩ කරන කම්පියුටර් එකේ ස්පෙක්ස් මොනවද? ප්‍රොසෙසර් එක නම් i5 4th gen එකක් තියෙන Intel එකේ. RAM එක 6GB. ඔව්. VGA කාඩ් එක GTX 650. right. ඉතින් මේ මම හිතන්නේ ටිකක් විතර වෙනස් කතන්දරයක්. ඔයාලා වීඩියෝ එකක් බලද්දි මං හිතන්නේ නැහැ කවදාවත් 4th gen එකේ i5 එකකුයි 6GB RAM එකක්. අද අපි කතා කරන්නේ අඩුම 8GB stick එකක්. එහෙම නැත්නම් ගේමින් වලට PC එකක් හදන්න ගොඩක් කට්ටිය අපම 16GB තමයි අද අපි මේ ස්පෙක් එක විදිහට යන්නේ. ඉතින් මේ ඔයාලා බලන නිර්මාණ අරගෙන එන්නේ මෙන්න මේ වගේ කම්පියුටර් එකකින් කියලා හිතුවොත් මම හිතන්නේ සමහර විට ඔයගොල්ලෝ විශ්වාස කරන්නේ නැතිව 6GB RAM එකක් 4th gen i5 එකක් GTX 652GB graphic card එකක්. ඔය දේවල් වලින් තමයි මෙච්චර කාල මේගොල්ලෝ මේ දේවල් කරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඉෂාර මොන වගේ ප්‍රශ්නද මේ වලදී එන්නේ? වගේම ඔයාලා පාවිච්චි කරන කැමරා එකත් එක්ක මොන වගේද එඩිට් වලදී මේ වෙනකොට ඇවිල්ලා තියෙන ප්‍රශ්න තියෙනවද කොහොමද? ඔව් ගොඩක් වෙලාවට 4K එහෙම වීඩියෝස් ගන්නෙ නෑ. ගොඩක් වෙලාවට ගන්න බෑ. ගත්තාම ලෝඩ් වෙන්නේ නෑ. අතරම එඩිට් කරන්න අමාරුයි. අනිවාර්යයෙන්ම හිර වෙනවා. ආය එඩිට් එක කරන වෙලාවට අපි නොයිස් රිමූවර් සෙට් එක දාපුවාම ආය ගොඩ ගන්න බෑ. ළඟදී රම්බෝ එකේ දිත් වුණා 4K අවුට් කරන්න ගිහිල්ලා අවුට් කරගන්න බැරුණා හිර වුණා. ඔව් මේ රෙන්ඩරින් වලට දාවට පස්සේ සමහර ගාන පැය මුලින් වෙනවා දවසක් දෙකක් කියලා. ඊට පස්සේ පපුවාමර හැදෙද්දි අඩු වෙලා පැය 4ක් වගේ වැටෙනවා සෙට් එක. right. කොහොම හරි නොයිස් රිමූවරින් කලර් ග්‍රේඩින් කරාට පස්සේ ආය කොල්ලන්නත් බෑ. right. ඉෂාර කොහොමද මේ ඉගෙන ගත්තේ එඩිටින්? අපි අර ඒ දවස්වල ඉඳලා අර කරලා තමයි 2010 විතර ඉඳලා අපි පොඩි වීඩියෝස් කරා. ඒ විදිහට ඒතර අර පොඩි එඩිටින් එකේ ඉඳලා දැන් තියෙනවා නම් වර්ධනයක් ඒක හදාගත්තේ ඒ කාලේ ඉඳලා ටික කරවුවා. ඔව් ඒ කියන්නේ දැන් වීඩියෝ එකක් බලද්දි අපිට පෞද්ගලිකව මට හිතෙන්නේ නැහැ මේක මේ මුලින් ඉඳලා තමන්ම ඉගෙනගෙන කරපු දෙයක් කියලා. සෑහෙන හොඳ දෙයක් ඒකේ අවුට් එකේ තියෙනවා. දැන් තියෙන ගොඩක් නිර්මාණත් එක්ක බලද්දි ඉෂාන්ගේ ඉන්පුට් එක මොකක්ද? එඩිටින් ඔයත් එඩිට් කරනවද? මැදින් පනිනවද? නැත්නම් ඇඩ්වයිස් දෙනවද කොහොමද? අතර එහෙම නෑ. ඒ කියන්නේ එඩිට් ඔක්කොම කරන්නේ ඉෂාර. ඇත්තටම මේ ඒ කියන්නේ ඒකට අදහස් දැන් සවුන්ඩ් එකක් එතනට වැටෙන එකක්. ඒ ගැන අදහස් අපි දෙනවා. අපි ඔක්කොම එකතු වෙලා. ඉතින් එඩිට් එක සම්බන්ධයෙන් ඉෂාර තමයි අනිවාර්යෙන් එඩිට් එක කරන්නේ. right. මෙතනදී ඉෂාර කියපු විදිහට එයාගේ දේවල් එක්ක අලුත්ම එඩිටින් කරන්න අපි PC එකක් කතා කරා. ඉතින් ඉෂාරගේ ඉන්පුට් එකත් එක්ක මම බැලුවා ඒ කියන්නේ දැනට ඒගොල්ලන්ට වැඩ කරගන්න ඒ වගේම ඉස්සරහට අවශ්‍ය කරන දේවල් කරගන්න දැනට තියෙන සිස්ටම් එකට වඩා ඒක අප්ග්‍රේඩ් කරන්න යනවට වඩා අපිට බලන් අලුත්ම සිස්ටම් එකක් හදන්න කියලා. ඉතින් ගාල්ලට අපි දකුණට ආවා SellX කම්පියුටර්ස් එකට මේ බිල්ඩ් එක කරන්න වෙනස්ම අත්දැකීමක් එක්ක. මෙතනදී පළවෙනිම දේ විනි ප්‍රොඩක්ෂන් ලගේ processing එහෙම නැත්නම් rendering කරන්න අපි Ryzen 9 CPU එකක් තමයි තෝරගත්තේ. Ryzen 9 3900X CPU එක. ඉතින් මේකේ කෝස් 12ක් තියෙනවා. සාමාන්‍යයෙන් විනිලගේ
ලෙවල් එකේ ප්‍රොඩක්ෂන් ක්වොලිටි එකක් එක්ක එයාලගේ යන ඩියුරේෂන් එකත් වැඩි. විනාඩි 10කට වඩා වැඩියෙන් යනවා. ඉතින් ඒකත් එක්කම අර noise removal ඒ වගේ දේවල් එක්ක හැම දෙයක්ම මේගොල්ලෝ පාවිච්චි කරන නිසා ප්‍රොඩක්ෂන් එකේ 12 core 24 thread processor එකක් තමයි මෙතනදී තෝරගෙන තියෙන්නේ. මේකට අපි ගන්නවා ASUS B550 අලුත්ම third generation එකට ආපු mid range motherboard එක. ඉතින් මේක top series එකෙන් ගද්දී අපිට VRM configuration එක ඒ වගේම heat sinks මේ හැම දෙයක්ම මෙතනදී තියෙනවා. ඒ වගේම තමයි මතක් කරන්න ඕනේ ASUS 1-to-1 warranty එකක් තියෙනවා. ඉතින් බය වෙන්න දෙයක් නැහැ. අවුරුදු 3ක් යනකම් මොනවා හරි manufactured defect එකක් ආවොත් අලුත්ම එකක් replacement එකක් විදිහට ගන්න පුළුවන්. ඉතින් ඒකත් මම හිතන්නේ වැය කරන මුදලට හොඳ සොලියුෂන් එකක් වෙනවා. ඒ වගේම මේකේ ග්‍රැෆික් කාඩ් එක විදිහට අපි ගන්නවා ASUS Strix GTX 1650 කාඩ් එක 4GB කාඩ් එකක් හොඳටම ඇති කලර් ග්‍රේඩින් මේ වගේ දේවල් කරන්න. මේ දේවල් එක්ක විනීලා ඉන්න පැත්තත් එක්ක අනිවාර්යයෙන්ම AC තියෙන රූම් එකක නෙවෙයි කම්පියුටර් එක තියෙන්නේ. ඉතින් අපි මේ CPU එක cool down කරන්න මෙන්න මේ ML240 Cooler Master ලික්විඩ් කූල් එක පාවිච්චි කරනවා. මේක අනිවාර්යෙන්ම වැදගත් දෙයක්. මේ බිල්ඩ් එකට යද්දී අපි සිංගල් ෆෑන් එකකට යන්නේ නැතුව ඩුවල් එකකටම ගියා. කූලින් තිබ්බොත් තමයි බූස්ට් ක්ලොක් එක හරි විදිහට වැඩ කරලා හොඳ පර්ෆෝමන්ස් එකක්, ස්ටේබල් පර්ෆෝමන්ස් එකක් ගන්න පුළුවන් වෙන්නේ. මේත් එක්කම අපිට අපේ RAM එක විදිහට TeamForce Delta ASUS TUF certification එක තියෙන RAM 16GB RAM එකක් පාවිච්චි කරනවා. ඉතින් මේ ගැන මම රිවිව් එකක් කරලා තියෙනවා. ටීම් ගෲප් කියලා කියන්නේ ASUS ලගේ මම හිතන්නේ RAM ඒ වගේම මෙමරි ප්‍රොඩක්ට්ස් වලට ආපුවම මේ TUF certification එක ලැබිච්ච පළවෙනි බ්‍රෑන්ඩ් එක වෙන්න ඕනේ මම නිවැරදි නම්. ඉතින් මෙතනදී ASUS certification එකත් එක්කම අපි Delta එකේ 16GB පාවිච්චි කරනවා. power supply එක විදිහට අපි පාවිච්චි කරන්නේ Silverstone 550 watt power supply එකක්. මේත් එක්කම අපේ SSD එක එහෙම නැත්නම් boot drive එක විදිහට Lexa 250GB NVMe drive එකක් සහ 2TB hard drive එකක් පාවිච්චි කරනවා. ඒ වගේම කේසින් එක වෙන්නේ ඔයගොල්ලන්ට පේනවා ඇති Cooler Master MB500 කේසින් එකක්. අපිට ගොඩක් හොඳ ventilation එකක්, fans 3ක් pre-install කරලා එනවා. ඉතින් මේ system එක තමයි මම Vini production ලත් එක්ක ඉෂාරත් එක්ක කතා කරලා configure කරගත්තේ. ඊට පස්සේ SellX computers එකෙන් මෙන්න මේ monitor එක business class ASUS monitor එක free of charge තමයි දෙන්නේ Vini production ලට යාලගේ editing වැඩ කටයුතු කරන්න. ඉතින් සාමාන්‍යයෙන් dual monitor setup එකක් යන්න ඕනේ. යාලට දැනට තියෙන monitor එකත් එක්ක මේ IPS panel එක විශේෂයෙන්ම business grade එකක් sRGB 100% තියෙන පාවිච්චි කරන්නත් පුළුවන් යාලගේ editing වලට. right. එහෙනම් අපි යමු build එකට.
සිස්ටම් එකේ BIOS settings දැන් අපි පොඩ්ඩක් බලමු. ඉතින් මෙතනදී tough gaming B550M+ motherboard එකේ වගේම Ryzen 9 3900X12 core processor එක අපිට බලා ගන්න පුළුවන් Celsius එක 44ක idle temp එකකින් run වෙනවා. ඒ වගේම තමයි CPU එකේ speed එක විදිහට අපිට MHz 3800ක base clock එකක් තමයි පෙන්වන්නේ. ඒ වගේම අපිට අපේ 16GB Tame Elite Delta RAM එකේ කිසිම ප්‍රශ්නයක් නැතුව XMP ප්‍රොෆයිල් එක හරහා 3200 MHz වලට ඕවර්ක්ලොක් කරගන්න පුළුවන් වෙලා තියෙනවා. ඒත් එක්කම ASUS Aura Sync එක හරහා මේ සිස්ටම් එකේ සම්පූර්ණ motherboard RAM cooler හැම දෙයක්ම sync කරගන්න අපිට පුළුවන් වුණා. සිස්ටම් එකේ අපි පළවෙනියටම K7 Total Security Antivirus Solution එක install කරා 1 year subscription එකක් එක්ක විනිලගේ data ආරක්ෂා කරගන්න. ඉතින් මේ දේවල් වලට පස්සේ අපි කරපු දේ තමයි stress test එක. Blender software එක පාවිච්චි කරලා අපේ course 12ම stress කරද්දී අපිට 4 GHz speed එකකදී ලැබිච්ච temp එක තමයි Celsius එක 60 සහ 65 අතර ලැබුණේ reading එක. ඉතින් ඉතාමත් stable temp එකක් කියලා කියන්න පුළුවන්. 120mm dual fan තියෙන මේ radiator 240ml cool එකත් එක්ක ඉතාමත් stable performance එකක් මේ system එකට ලබා ගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඊට පස්සේ අපි මේකේ Cinebench R20 release එක හරහා test කරලා බලුවා මොන විදිහේ capability එකක්ද system එකේ තියෙන්නේ කියලා. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් Cinebench score එක 7001ක් විදිහට තමයි පෙන්වන්නේ. ඉතාමත් හොඳ ස්කෝර් එකක්. ඉතින් මේ තියෙන විනිලා සිස්ටම් එක අරන් ගියාට පස්සේ මට යපු කම්පැරිසන් ක්ලිප් එකක්. වම් පැත්තේ එයාලගේ පරණ සිස්ටම් එකේ එයාලගේ Rambo වීඩියෝ ක්ලිප් එක රෙන්ඩර් කරන්න යද්දී පැය 4ක් එයාලට රෙන්ඩරින් ටයිම් එකක් අවශ්‍ය වෙනවා කියලා පෙන්වනවා. නමුත් දකුණු පැත්තේ අපිට බලා ගන්න පුළුවන් විනාඩි 25ක් වගේ වෙලාවක් තමයි කාලයක් තමයි යන්නේ. ඉතින් පැය 4ක් තිබ්බ රෙන්ඩරින් ප්‍රොසෙස් එක දැන් පැය භාගයකට අඩු වෙලා තියෙනවා කියලා කියන්නේ යාට ඉතාමත් හොඳින් වැඩ කටයුතු කරගන්න චේන්ජස් කරන්න ඒත් එක්කම ඉස්සරහට තවත් නිර්මාණශීලී වැඩවලට වැඩිපුර කාලය වැය කරන්න මේකෙන් පුළුවන් වෙනවා. එහෙනම් මේ විදිහට තමයි Vini production ලගේ PC එක assemble වෙන්නේ. ඉතින් stress test ඔයගොල්ලන්ට පේන්න ඇති මොන විදිහටද ගියේ කියලා temps. ඒ වගේම මේකේ තියෙන Cinebench score එකේ හැම දෙයක් එක්කම Vini production ලගේ කලින් project එක සහ ඊට පස්සේ අලුත් machine එකේ තියෙන project එකේ files මම මේකට include කරලා තියෙනවා. ඉතින් ඒකත් එක්ක මොන විදිහේ difference එකක්ද තියෙන්නේ කියලා බලන්න ඔයගොල්ලන්ට පුළුවන්. ඉතින් මෙතනදී ඉෂාන් ඉන්නවා Vini production ලගේ ඉදිරියට ගොඩක් වැඩ කටයුතු කරගන්න කියලා ප්‍රාර්ථනා කරනවා. විශාර මොනවද හිතෙන්නේ system එක ගැන? ඔව් ඇත්තටම මේ කියන්නේ කලින් දැන් අපේ දැන් තියෙන පරණ machine එකට වඩා ගොඩක්ම ස්පීඩ් අපි දැන් ටෙස්ට් කරා. ඒ කියන්නේ Windows එක උනත් දාන වෙලාවේ දැන් අපේ කලින් මැෂින් එකේ Windows එක උනත් විනාඩි 40ක් විතර යනවා. මේක විනාඩි 5ක්වත් ගියේ නැහැ Windows එක උනත් සෙට් වෙන්න. එතකොට මේ එතනම ස්පීඩ් එක අපි දන්නවා. ඒ කියන්නේ දැන් ටෙස්ට් කරලා බලපු තත්ත්වය අනුව අනික හાર્ඩ් එක උනත් අපේ NVMe තිබ්බේ නැහැ. ඒ කියන්නේ normal hard එක තිබ්බේ ස්පීඩ් එක අනුව දැන් ඒ කියන්නේ අර තිබ්බ මැෂින් එකත් එක්ක බලද්දී තමයි අර මේ දෙක සසද්දී තමයි අපිට ලොකුවටම දැනෙන්නේ. දැන් අර මේ කියන්නේ දැන් තියෙන දැන් තිබ්බෙත් මේ 4th gen එකක් මේකේ තියෙන ස්පීඩ් එකත් එක්ක බලද්දී ලොකු වෙනසක් දැනෙනවා. ඒක කියාගෙන බෑ. right ඉතින් ඉෂාරේ විදිහට එයාගේ අදහස් කියද්දී මට කියනවා ජනක එහෙම නැත්නම් ඉෂාන්. ඉතින් ඉෂාන් දැන් කම්පියුටර් එක මං හිතන්නේ ඔයාලගේ තිබ්බ එකට වඩා සෑහෙන performance අතින් තියෙනවා වැඩ කටයුතු ගොඩක් කරන්න කියලා ප්‍රාර්ථනා කරනවා Vini production එකට. ඉතින් මොනවද කියන්න තියෙන්නේ audience එකට? මුලින්ම කියන්න තියෙන්නේ අර අපේ වීඩියෝ ලේට් වෙනවා කියලා ගොඩක් අය මේ කමෙන්ට් කරලා එහෙම තිබ්බා. ගොඩක් ඉතින් ඔක ටෙන්ෂන් එකකින් ඉන්නේ ඉෂාර. ඉතින් ඉදිරියට අපේ වීඩියෝස් ලේට් වෙන්නේ නැති වෙයි. කමෙන්ට් පෝස්ට් එක දාපුවාම 4ට එනවා කියලා අනිවාර්යෙන් 4ට ඇවිල්ලා තියෙයි. ඉතින් මෙහෙම මේක අපිට PC එකේ වැඩේ කරගන්න ඇත්තටම අපිට අයිඩියා එකක් ගන්න අපි මුලින්ම කතා කරේ ප්‍රියදර්ශන අයියට. PC Guide LK YouTube channel එකේ ප්‍රියදර්ශන අයියා. ඉතින් ලොකු support එකක් දුන්නා අපිට මෙතන අපේ හිතේ තිබ්බ විදිහටම අපේ කම්පියුටරේ හදාගන්න. ඉතින් මේ තැන ගැන කිව්වේ ප්‍රියදර්ශන අයියා. මුලින්ම එයාට ගොඩක් ස්තුතිවන්ත වෙනවා.
ඒ වගේම SellX ආයතනය ඉතින් ගොඩක් ලොකු සපෝට්ටයක් දුන්නා. ඒකේ ක්‍රූ එක ගත්තත් ගොඩක් නිතරශීලී විදිහට අපේ වැඩේ ඉතින් කරලා දුන්නා. ඒ වගේම අපි දැනට පාවිච්චි කරන්නේ පොඩි මොනිටරයක්. ඉතින් අපිට මොනිටරයක් SellX එකෙන් අපි හිතුවටත් වඩා මොනිටරයක් අපිට හම්බුණා. ඉතින් ගොඩක් ස්තුතියි SellX ආයතනයටයි. ඒ වගේම PC Guide LK YouTube channel එකේ ප්‍රදර්ශනයටයි. ඉතින් මේ විදිහට තමයි විනි ප්‍රොඩක්ෂන් ලගේ කම්පියුටර් බිල්ඩ් එක ඉවර වෙන්නේ. ඉතින් ඒගොල්ලන්ට ප්‍රාර්ථනා කරනවා ඉදිරියට එන වීඩියෝස් ඉතාමත් ක්‍රියේටිව් විදිහට වැඩි වැඩියෙන් වීඩියෝස් දාන්න ලැබේවා කියලා. එහෙමනම් channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්න හම්බෙමු තවත් වීඩියෝ එකකින්.